Learn English with Harsh YouTube channel එකට ඔයාලව අද සාදරයෙන් පිළිගන්නවා. අද සුපුරුදු පරිදි මම බලාපොරොත්තු වෙන්නේ අලුත් ක්‍රමයට හරි විදිහට spoken English ඉගෙන ගන්න පාඩම් මාලාවේ 17 වන පාඩම ඔබ හමුවේ ගෙන හැර දක්වන්න. ඉතින් අද නම් මුලින්ම මගේ පාඩම් මාලාව එක්ක එකතු වෙන්න මම බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා. මගේ lesson අලුත් ක්‍රමයට හරි විදිහට spoken English ඉගෙන ගන්න පාඩම් මාලාවේ lesson 1 ඉඳන්ම බලන්න කියන මම ආරාධනා කරනවා. මම lesson 1 වලදී සම්පූර්ණයෙන් පැහැදිලි කරනවා මම මෙතෙන්දි මොකද්ද කරන්න හදන්නේ කියලා. සරලව කිව්වොත් මම බලාපොරොත්තු වෙන්නේ අපි දන්න English TV series, movies, cartoons, dramas ඒ වලින් ලබා ගන්න conversation ඒ dialogues වලින් ලබා ගන්න English phrases එන්න වාක්‍ය ඛණ්ඩ එන්න sentences වාක්‍යයන් මම ඔයාලට සිංහල තේරුමත් එක්ක කියලා දෙනවා. මම සරල වාක්‍යයක්ම නෙවෙයි. සරල ඉඳන් සංකීර්ණ වෙනකම් ලොකු වාක්‍යයන් මම කියලා දෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ ඒවා පොතක මේන්ටේන් කරගෙන යන පොතක ලියන සිංහල තේරුමත් එක්ක නිතර මේක කියවන්නේ පොත කියවලා ඒක හොඳට කටපාඩම් කරත් කමන්නේ. එහෙම කියවලා අදාළ තැන්වලදී ඔයාලා එදිනෙදා කතා කරනකොට අදාළ තැන්වලදී ඒක ඇප්ලයි කරගන්න, ඒක යොදා ගන්න කියලා තමයි මම ඉල්ලන්නේ. එතකොට ඔයාලට අනිවාර්යයෙන් මට 100% විශ්වාසයෙන් උතම කියන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ඔයාලට ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ලැබෙනවා. ඉතින් මම මේ වෙනකම්ම English phrases, sentences බොහොමයක් කියලා දුන්නා. ඉතින් දැනටමත් ඒවා පාවිච්චි කරලා ඔයාලා ඉංග්‍රීසි කතා කරනවත් ඇති. ඒ අදාළ තැන්වලදී යොදාගෙන ඉතින් මේ විදිහට අපි දිගටම කරගෙන යමු. ඔයාලා ළඟ හොඳ වචන මාලාවක් ඔයාලා තුල හැදෙනවා. ඒකට નિરાයාසයෙන් ඔයාලට ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව ලැබෙනවා කියලා මට විශ්වාසයෙන්ම කියන්න පුළුවන්. එහෙනම් සුපුරුදු පරිදි අලුත් ක්‍රමයට හරි විදිහට spoken English ඉගෙන ගන්න පාඩම් මාලාවේ 17 වන පාඩම අපි මේ විදිහට පටන් ගමු. මේ වාක්‍යයන් ටික අපි බලමු. The baby that hasn't been born yet. The baby that hasn't been born yet. ඒ කියන්නේ තවමත් ඉපදිලා නැති දරුවා. The baby that hasn't been born yet. තවමත් ඉපදී නැති දරුවා. The baby that hasn't been born yet. Actually ඇත්තටම I'm reading it to the baby. මම ඒක බබාට කියවෙමින් ඉන්නේ. Actually I'm reading it to the baby. ඇත්තටම මම මේක බබාට කියවෙමින් ඉන්නේ. I'm reading it to the baby. Actually I'm reading it to the baby. ඇත්තටම මම මේක බබාට කියවෙමින් ඉන්නේ. ඊළඟ එක wouldn't that mean you are crazy? ඒකෙන් අදහස් වෙන්නේ නැද්ද ඔයාට පිස්සු වගේ කියලා? Wouldn't that mean you are crazy? ඔයාට පිස්සු වගේ කියලා ඒකෙන් අදහස් වෙන්නේ නැද්ද? You don't think they can hear sounds in there? ඔයා හිතන්නේ නැද්ද එයාලට එහෙ ඉඳන් ශබ්ද අහන්න පුළුවන් කියලා ඔයා හිතන්නේ නැද්ද? You don't think they can hear sounds in there? ඔයා හිතන්නේ නැද්ද එයාලට එහෙ ඉඳන් ශබ්ද අහන්න පුළුවන් කියලා? The baby that hasn't been born yet. තවමත් ඉපදී නැති දරුවා. The baby that hasn't been born yet. Actually ඇත්තටම I'm reading it to the baby. මම ඒක බබාට කියවෙමින් ඉන්නේ. Wouldn't that mean you are crazy? ඒකෙන් අදහස් වෙන්නේ නැද්ද ඔයාලා පිස්සු වගේ කියලා? Wouldn't that mean you are crazy? You don't think they can hear sounds in there? ඔයා හිතන්නේ නැද්ද එයාලට එහෙ ඉඳන් ශබ්ද අහන්න පුළුවන් කියලා? You don't think they can hear sounds in there? හරි. සිංහල තේරුම එක ලියන්න. හරි. ඊළඟ එක බලමු. You really talk to him? මේ ප්‍රශ්නයක් විදිහට අහන්න පුළුවන්. You really talk to him? ඔයා ඇත්තටම ඔහුට කතා කරනවද? ඒකට පිළිතුරක් විදිහට දෙන්න පුළුවන්. Yeah, all the time. Oh, හැම මොහොතෙම හැම වෙලාවෙම. Yeah, all the time. You really talk to him. ඔයා ඇත්තටම ඔහුට කතා කරනවද? Yeah, all the time. Oh, ඇත්තටම හැම වෙලාවෙම. Yeah, all the time. You really talk to him. ඔයා ඇත්තටම ඔහුට කතා කරනවද? Yes, all the time. Oh, හැම වෙලේම. I want the baby to know my voice. I want the baby to know my voice. ඒ කියන්නේ මට ඕන බබා මගේ කටහඬ මගේ voice එක දැනගන්න මට ඕන. එයා මගේ voice එක දැනගන්න මට ඕන. I want the baby to know my voice. Do you talk about me? ඔයා මං ගැන කතා කරාද? Do you talk about me? ඔයා මං ගැන කතා කරාද? Look, if she is talking to him,
I just think I should get some extra time too. Look, බලන්න, if she is talking to him, ඇය ඔහුට කතා කරනවා නම්, I just think මම හිතන්නේ I should get some extra time too. මම හිතන්නේ මටත් අමතර කාලයක් ලැබිය යුතුයි. ඇය ඔහුට කතා කරනවා නම් මම හිතන්නේ මටත් අමතර කාලයක් ලැබිය යුතුයි. Look, if she is talking to him, I just think I should get some extra time too. හරි. ආයි බලමු. You really talk to him? You really talk to him? ඔය ඇත්තටම ඔහුට කතා කරනවද? Yeah, all the time. Oh. හැම වෙලේම. I want the baby to know my voice. මට ඕන මගේ voice එක බබා දැනගන්න. Do you talk about me? ඔයා මං ගැන කතා කරාද? Look, if she is talking to him, බලන්න ඇය ඔහුට කතා කරනවා නම් I just think I should get some extra time too. මම හිතන්නේ මටත් අමතර කාලයක් ලැබිය යුතුයි. හරි. සිංහල තේරුම එක ලියා ගන්න. හරි. ඊළඟ එක බලමු. I think the baby can totally hear everything. මම හිතනවා බබාට හැමදේම අහන්න පුළුවන් කියලා. හැමදේම ඇහෙනවා කියලා මම හිතනවා. I think the baby can totally hear everything. මට හිතනවා බබාට හැමදේම අහන්න ඇහෙනවා කියලා. This will seem weird. මේක අමුතු දෙයක් වගේ පෙනේවි. This will seem weird. Did you make your money? ඔයා ඔයාගේ සල්ලි ටික හදාගත්තද? දැන් අපි රට යන සල්ලි ලෑස්ති කරගනින්දී අහන්න පුළුවන් did you make your money? ඔයා ඔයාගේ මුදල් ටික හදාගත්තද? No, not even close. reply එකක් විදියට. No, not even close. නෑ ළඟටවත් එන්නවත් හදාගත්තේ නැහැ. Did you make your money? ඔයාගේ මුදල් ටික හදාගත්තද? No, not even close. ආසන්නටවත් නැහැ. You can just put it on the table. ඔයාට පුළුවන් ඒක මේසෙන් තියන්න. You can just put it on the table. පුළුවන් ඒක මේස උඩින් තියන්න. You can just put it on the table. Here's your meals. මෙන්න ඔයාගේ meals ටික. මෙන්න ඔයාගේ ලිපි ටික. Here's your meals. I think the baby can totally hear everything. මම හිතනවා බබාට හැමදේම අහන්න පුළුවන් කියලා. හැමදේම ඇහෙනවා කියලා මම හිතනවා. This will seem weird. මේක අමුතු දෙයක් වගේ පෙනේවි. Did you make your money? ඔයාගේ මුදල් ටික හදාගත්තද? උපයාගත්තද? No, not even close. නෑ ආසන්නටවත් නැහැ. You can just put it on the table. You can just put it on the table. ඔයාට ඒක මේසෙ උඩින් තියන්න පුළුවන්. You can just put it on the table. ඔයාට ඒක මේසෙන් තියන්න පුළුවන්. Here's your meals. මෙන්න ඔයාගේ ලිපි ටික. Here's your meals. හරි. සිංහල තේරුම එක ලියන්න. හරි. මේ ටික බලමු. I'm totally behind this experiment. Experiment කියන්නේ අත්හදා බලනවා. අත්හදා බැලීම. එතකොට I'm totally behind this experiment. මම සම්පූර්ණයෙන්ම මේ අත්හදා බැලීම පිටිපස්සේ ඉන්නවා. I'm totally behind this experiment. Would you just open it? ඒක විවෘත කරලා බලන්න පුළුවන්ද? ඒක open කරලා බලන්න පුළුවන්ද? Would you just open it? ඕපන් කරලා බලන්න පුළුවන්ද? Would you just open it? You guys are great. You guys are great. ඒ කියන්නේ ඔයාලා නියමයි යාළුවනේ. You guys are great. ඔයාලා නියමයි යාළුවනේ. You guys are great. We all chipped in. We all chipped in කියන්නේ අපි හැමෝම දායක වුණා කියන අදහස. ඒ කියන්නේ අපි කට්ටිය එකතු කරලා මුදල් කෙනෙක්ට දෙනවා. එතෙන්ද කියනවා අපි ඔක්කොම එකතු වෙලා තමයි මේක දුන්නේ. එතකොට we all chipped in. අපි හැමෝම දායක වුණා. We all chipped in. අපි හැමෝම දායක වුණා. හරි. ආයි බලමු. I'm totally behind this experiment. මම සම්පූර්ණයෙන්ම මේ අත්හදා බැලීම පිටුපස්සේ ඉන්නවා. Would you just open it? ඒක විවෘත කරලා බලන්න පුළුවන්ද? You guys are great. ඔයාලා නියමයි යාළුවනේ. You guys are great. We all chipped in. අපි හැමෝම දායක වුණා. We all chipped in. හරි. සිංහල තේරුම එක්ක ලියන්න. අද දවසේ අවසාන වාක්‍ය ටික අපි බලමු. This is what we are having for your Thanksgiving dinner. This is what we are having for your Thanksgiving dinner. ඒ කියන්නේ මේකද ඔයා ඔයාගේ Thanksgiving dinner එකට ගන්න යන්නේ. මේකද ඔයා ඔයාගේ Thanksgiving dinner එකට ගන්න යන්නේ. This is what you are having for your Thanksgiving dinner. මේකද ඔයා ඔයාගේ Thanksgiving dinner එකට ගන්න යන්නේ. That is the moment my parents chose to tell me they are getting divorced. That is the moment. ඒ මොහොත තමයි මගේ දෙමව්පියන් තෝරාගත්තේ
මට කියන්න they are getting divorced. එයාලා දික්කසාද වෙන බව කියන්න තෝරගත්තේ ඒ මොහොත. that is the moment. ඒ මොහොතේ තමයි මගේ දෙමව්පියන් මට කියන්න තෝරගත්තේ එයාලා දික්කසාද වෙන බව. that is the moment my parents chose to tell me they are getting divorced. ඒ මොහොත තමයි එයාලා තෝරගත්තේ මට කියන්න එයාලා දික්කසාද වෙන බව. do you remember me? ඔයාට මාව මතකද? we used to work together. අපි එකට වැඩ කළා. ඔයාට මතකද? do you remember me? ඔයාට මාව මතකද? අපි එකට වැඩ කරා. we used to work together. හරි ආයි බලමු. this is what you are having for your Thanksgiving dinner. මේකද ඔයා මේ ඔයාගේ Thanksgiving dinner එකට ගන්න යන්නේ. this is what you are having for your Thanksgiving dinner. that is the moment. ඒ මොහොත තමයි මගේ දෙමව්පියෝ. that is the moment my parents chose to tell me they are getting divorced. ඒ මොහොත තමයි මගේ දෙමව්පියෝ තෝරාගත්තේ මට කියන්න එයාලා දික්කසාද වෙන්න යන බව. do you remember me? ඔයාලට මාව මතකද? we used to work together. අපි එකට වැඩ කළා. do you remember me? ඔයාලට මාව මතකද? අපි එකට වැඩ කරා. we used to work together. හරි. සිංහල තේරුම එක ලියා ගන්න. හරි. අලුත් ක්‍රමයට හරි විදියට ස්පෝකන් ඉංග්‍රීසි ඉගෙන ගන්න පාඩම් මාලාවේ 17 වන පාඩම මම මේ විදියට අවසන් කරනවා. ඉතින් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඔයාලට කමෙන්ට් එකක් විදියට ඉදිරිපත් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මගේ Learn English with Harshi Facebook page එක තියෙනවා. ඒ page එකට ගිහින් message එකක් දාන්න පුළුවන්. ඉතින් මම බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. දන්න අයට මේ වීඩියෝ share කරන්න. ලස්සනට පොත maintain කරගන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.